Hi guys, welcome back to my channel. ඉතින් අද මම ඔයාලට කරන්නේ මගෙන් ගොඩක් දෙනෙක් රික්වෙස්ට් කරා මම මේ ෆොටෝ එක Instagram එකේ පෝස්ට් කරාම ගොඩක් දෙනෙක් රික්වෙස්ට් කරා මගෙන් කොහොමද ලිප් එකක් ලොකුවට පේන විදියට කොහොමද කරගන්නේ මේකප් යූස් කරලා ලිප් ෆිලර්ස් යූස් කරලා තියෙන විදියට කොහොමද පෙන්වන්නේ කියලා ලිප් ලුක් එක එන්හාන්ස් කරලා මේකප් යූස් කරලා. ඉතින් අද මම ඒ ටියුටෝරියල් එක තමයි කරන්නේ. ඉතින් මේ තියෙන්නේ මම මේකප් වලින් මගේ ලිප් එක ලොකුවට පේන විදියට කරගන්න පුළු එක. ඉතින් ඔයාලා මේ වගේ ලිප්ස් වලට කැමති නම් මගේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. ඒ වගේම subscribe කරන්න, like කරන්න අමතක කරන්න එපා. ඉතින් මුලින්ම මගේ ලිප්ස් මම ස්ක්‍රබ් කරලා ලිප් බාම් එකක් ඇප්ලයි කරලා තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඕනම ලිප් ලුක් එකක් කරන්න කලින් ලිප් ස්ක්‍රබ් කරනවා නම් තමයි ලස්සනට ලිප්ස්ටික්ස් ඇප්ලයි වෙන්නේ. ඉතින් ඔයාලා දැකලා තියෙන සමහරවිට මෙහෙම ෆ්ලේකි ගතියක් තියෙනවා ලිප්ස්ටික් එක ඇප්ලයි කරාම ඒක හරිම කැතයි. ඉතින් ඒක නැති කරන්න ලිප්ස්ටික් හරිය ඔයාලා වෙඩින් එකකට වගේ යනව නම් මුලින්ම ලිප් ස්ක්‍රබ් කරලා ඇප්ලයි කරන්න මතක තියාගන්න. ඉතින් මම පටන් ගන්නෙ මේ ජෝඩානා කොෆී බීන් කියන ලිප් ලයින් එකෙන්. ඉතින් මුලින්ම මම කරන්නේ මගේ normal ලිප් ලයින් එක අවුට්ලයින් කරගන්නවා මේ පෙන්සිල් එකෙන්. ඉතින් මම කැමති මගේ ලිප් එක ගොඩක් ෆුල් කරලා පෙන්නද්දි ගොඩක් වෙලාවට ටිකක් ඩාර්ක් ලිප් කලර් එකක් යූස් කරන්න. එහෙමත් නැත්නම් රෙඩ් ලිප් ලයින් එකක් යූස් කරන්න. ඉතින් මතක තියාගන්න මේ ලිප් ලයින් එක තමයි මේකේ මේන් කී එක වෙන්නේ. ලිප් ලයින් එක සහ ලිප් ග්ලොස් එක තමයි මේන් අයිටම්ස් දෙක වෙන්නේ ඔයාලගේ ලිප්ස් ලොකු කරලා පෙන්නන්න නම්. ඕකේ ඊළඟට මම දැන් normal මගේ ලයින් එක තමයි මෙහෙම අවුට්ලයින් කරගෙන තියෙන්නේ. ඊළඟට මම කරන්නේ මේක මේ ලයින් එකෙන් අවුට්ලයින් කරනවා පොඩ්ඩක් ලොකු වෙන්න මේක අවුට්ලයින් කරනවා මම කරනකොට ඔයාලට තේරෙයි. නමුත් එක දේ තමයි මම අවුට්ලයින් කරන්නේ මේ කොටස විතරයි. මේ හරිය මම normal විදිහටම තියනවා. ඉතින් ලංකාවේ ගොඩක් කලාවට මම දකින මිස්ටේක් එකක් තමයි ඔයාලට ලිප්ස් ලොකු කරලා අඳින්න ඕන වුණාම අවුට්ලයින් කරද්දී මේ හරියත් අවුට්ලයින් කරනවා. එතකොට තමයි අර weird මේ වගේ කැත ලුක් එකක් එන්නේ. ඉතින් ඔයාලා අවුට්ලයින් කරද්දී මේ කොටස විතරක් අවුට්ලයින් කරන්න. මතක තියාගන්න ගොඩාක් නිකන් unnatural විදියට අවුට්ලයින් කරන්න එපා. like ඔයාලගේ natural line එක ඉස්සලා අඳින්න ඒකට එක වටේට අඳින එක තමයි second line එකෙන් කරන්නේ. අනිත් තමයි මම කැමති මේ corners fill කරගන්න lip line එකේ. පේනවා ඇති ඔයාලට කොච්චර ලොකු වෙනසක් තියෙනවද කියලා. ඊළඟට මම කරන්නේ මම ඇප්ලයි කරන ලිප් ස්ටික් එක මේකත් එක්ක බ්ලෙන්ඩ් කරගන්නවා. ඉතින් මම අද යූස් කරන්නේ MAC Twig කියන මේ ලිප්ස්ටික් එක තමයි අද මම යූස් කරන්නේ. ඉතින් mainly මම මේ ලිප්ස්ටික් එක ફોකස් කරන්නේ outer line එකේ. මොකද මම තව ලිප්ස්ටික් එකක් යූස් කරනවා. ඒ හින්දා dark shade එක මේක මම යූස් කරන්නේ මේ මම ලිප්ස්ටික් දෙකක් තෝරගෙන තියෙනවා මෙතෙන්දී. ඒ තමයි මේ MAC Twig කියන එක සහ
මේ ලයිටර් ෂේඩ් එක MAC Viva Glam කියන මේ ලයිට් ෂේඩ් එක. ඉතින් මේ දෙක තමයි මම අද අරගෙන තියෙන්නේ. ඉතින් මම මුලින්ම කරන්නේ ඩාර්ක් ෂේඩ් එක මේ විදිහට outer line එකේ apply කරගන්නවා. ඉතින් හරිම ලස්සන ඔයාලට පේනවා ඇති ලොකු ලිප් ලුක් එකක් මේකෙන් දෙනවා. ඔයාලා කැමති නම් මෙහෙම තියන්නත් පුළුවන් මේකත් ලස්සනයි. ඉතින් මීටත් වඩා ඩ්‍රැමැටික් ලස්සන ලුක් එකකට යන්න ඕන නම් ඔයාලට කරන් තියෙන්නේ මේ වගේ ඊළඟට ඇප්ලයි කරපු ෂේඩ් එකට වඩා ලයිටර් ෂේඩ් එකක් ගන්න. අරගෙන ඒකට පුළුවන් මේ වන්ද කොටසේ ඇප්ලයි කරන්න මේ විදිහට. ඊළඟ අන්තිම ස්ටෙප් එක වෙන්නේ lip gloss එකක්. ඉතින් ඔයාලට පුළුවන් මේක තවත් ලස්සනට මොකද gloss එකකින් ගොඩක් වෙලාවට රිෆ්ලෙක්ට් වෙනවා. ඔයාලට දෙයක් ලොකු කරලා පෙන්වන්න අවශ්‍ය නම් ගොඩක් වෙලාවට lip gloss එකක් shiny දෙයක් use කරාම ඒක ඔයාලට enhance කරලා පෙන්වනවා look එක. ඉතින් මම lip gloss එක විදිහට අද use කරන්නේ මේ Fenty Beauty fuzzy කියන gloss balm එක. ඉතින් මේක තමයි මම අද use කරන්නේ. ඉතින් මෙතෙන්දී මම lip gloss එක apply කරන්නේ මේ විදිහට නෙවෙයි. ඒක මම apply කරන්නේ lip එක enhance ලා පෙන්නන direction එකට තමයි මම apply කරන්නේ මේ විදිහට. ඉතින් මේ තියෙන ෆයිනල් ලුක් එක යාළුවා වෙනද කොච්චර ලොකු වෙනසක් තියෙනවද කොච්චර ලස්සනද මේ ලිප් ලුක් එක කියලා. ඉතින් ඔයාලා මේ ලුක් එක try කරොත් පහලින් කමෙන්ට් කරන්න ඔයාලා try කරාද කියලා. මම මේ වගේ වීඩියෝ එකකින් ඔයාලා ආයෙ හමු වෙනවා. I'll see you on next week. Bye bye.